everyone, welcome back to Patashalawa. පාඨශාලාවත් එක්ක එකතු වෙන ඕගොල්ලන් ඉතාම සාදරයෙන් පිළිගන්නවා. You know, today we are going to learn about simple present tense. අද අපි ඉගෙන ගන්න යන්නේ simple present tense ගැන කියලා ඕගොල්ලෝ මේ වෙනකොට දාන්නවා. නේ? Right. ඉතින් English basic course එකක් විදියට ඉදිරිපත් කරන පාඩම් මාලාවේ simple present tense video එකත් එක්කයි ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ නේද? right. ඉතින් මේ lesson එකේදී මේ video එකේදී අපි අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ simple present tense වල structure එක මොකද්ද? What is the structure of the simple present tense and what are the situations we can use simple present tense? Simple present tense use කරන්න පුළුවන් අවස්ථාවන් මොනවද? And also how to make question negative and negative question of simple present tense. right? Simple present tense වල structure එක මොකද්ද? Simple present tense use කරන අවස්ථාවන් මොනවද සහ simple present tense වල question එක negative එක සහ negative question එක කොහොමද හදාගන්නේ කියන එක ගැනයි අපි අද මේ lesson එකේදී ඉගෙන ගන්න. ඉතින් රැඳිලා ඉන්න අපිත් එක්කම. Simple present tense. Simple present tense වල structure එක මොකක්ද කියලා අපි බලමු මුලින්ම. නේ? Simple present tense වල structure එක මේ බලන්න මුලින්ම subject එක එනවා active voice නේ. හරි. ඊට පස්සේ simple present tense නිසා present verb එකයි එන්නේ. නේ? ඊට පස්සේ rest එක. subject present verb rest. දැන් ඕගොල්ලෝ දන්නවා present verb එක කියන්නේ මොකක්ද කියලා. මොකද අපි verb lesson එක කරලායි සම්බන්ධ වෙන්නේ මෙතෙන්. ඉතින් ඕගොල්ලෝ verb lesson එක බැලුවේ නැති කෙනෙක් නම් අනිවාර්යෙන්ම verb lesson එක හොඳින් study කරලම මේ lesson එකත් එක්ක එකතු වෙනවා. මොකද verb එක ගැන full knowledge එකක් ඔළුවේ තියාගෙන ඔයගොල්ලෝ tenses ඉගෙන ගන්න පටන් ගන්න ඕනේ. ඉතින් මම verb lesson එකේ link එක description box එකේ දාන්නම්. ඒ පාඩම බලලා නැති කෙනෙක් නම් ඔයා ඒ lesson එක බලලම simple present tense lesson එකත් එක්ක එකතු වෙන්න. right? එහෙනම් මෙන්න මේක තමයි structure එක. මෙතනදී අපි මතක තියාගන්න ඕනේ important point එකක් තියෙනවා. What is that? ඒ මොකද්ද? right. If the subject of the sentence is singular, the verb should be singular. Sentence එකේ subject එක singular නම් verb එකත් singular වෙන්න ඕනේ. Also, if the subject of the sentence is plural, the verb also should be a plural one. right? Sentence එකේ subject එක plural නම් verb එකත් plural වෙන්න ඕනේ. එහෙනම් simple present tense වලදී ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ point එක මොකද්ද? subject එක singular නම් verb එකත් singular. subject එක plural නම් verb එකත් plural. We call this subject verb agreement. මේකට තමයි අපි කියන්නේ subject verb agreement එක කියලා. right? එහෙනම් subject verb agreement එක ගැන පොඩ්ඩක් ඔළුවේ තියාගන්නම මේ simple present tense sentence අපි පාවිච්චි කරන්න ඕනේ. right? හරි. අපි මොන situations වලටද simple present tense use කරන්නේ? මොන අවස්ථාවන් වලටද? right? First, to express habitual actions. habit එකක් තියෙනවා නම් යම්කිසි කෙනෙකුගේ පුරුද්දක් නේ habit එකක් තියෙනවා නම් අන්න ඒක ගැන කතා කරන්න අපිට simple present tense use කරන්න පුළුවන්. පොඩ්ඩක් කල්පනා කරන්න, think carefully. If a person has a habit, පුජ්‍යලයකට habit එකක් තියෙනවා නම් එයා ඒක ඉස්සරහත් කළා දැනුත් කරනවා, ඉස්සරහටත් බොහෝ විට එයා ඒ දේ කරනවා. නේ පුරුද්දක් විදියට කරන දෙයක් නා. නේ ඉතින් අපිට එන්න ඒ කාරණාව timeline එකකින් මෙන්න මේ විදියට දක්වන්න පුළුවන්. මේ බලන්න. present tense තියෙනවා, past tense තියෙනවා සහ future tense තියෙනවා. මෙන්න මේ කාල තුනේදී එතකොට past tense වලදී present tense වලදී වගේම future වලදී කෙනෙකුගේ habit එකක් සිද්ධ වෙනවනේ, සිද්ධ වුණානේ. නේද? සිද්ධ වෙයිනේ. ඉතින් ඒ නිසා අපිට timeline එකකින් මෙන්න මේ විදියට දක්වන්න පුළුවන් simple present tense action එකක්. habit එකක් විදියට කෙනෙක් කරන දෙයක්. right? අපි යමු example sentence වලට. මේ බලන්න, the school bus picks up the students at 6 am. school bus එක සිසුන්ව ගන්නවා උදේ 6 වෙනකොට. ඉතින් මේක මේ අද විතරක් present tense උනායි කියලා අද විතරක් වෙන ක්‍රියාවක්ද? නැහැ. මේක ඉස්සරත් උනේ ඒ විදියට. එහෙනම් මේක past. නමුත් අපි use කරන්නේ simple present tense. මොකද ඒක habit එකක් පුරුද්දක් විදියට ඒක ඒ විදියට වෙනව නිසා. නේ? right. ඊට පස්සේ ඒක ඉස්සරහටත් ඒ වෙලාවට ඒ විදියටම වෙනවා. එහෙනම් future එකේදීත් ඒක වෙනවා. නමුත් අපි ඒක habit එකක් නිසා simple present tense use කරලා ඒක කියන්න පුළුවන්. right? Next example.
They read a lot. ඔවුන් ගොඩක් කියවනවා. පොත් වගේ දෙයක් ගොඩක් කියවනවා. ඒක ඉස්සරහත් කළා දැනුත් කරනවා ඉස්සරහටත් කරાવી. නේ? Right. Next example. He likes ice cream. ඔහු ice cream වලට කැමතියි. Right? ඉස්සරහත් එහෙමයි දැනුත් එහෙමයි ඉස්සරහටත් එහෙමයි. Right? Right. එතකොට මෙන්න මේ වගේ habit ගැන කතා කරනකොට අපිට simple present tense use කරන්න පුළුවන්. Let's go to see more examples. Right. I work in a shop. මම වැඩ කරන්නේ කඩයක. Right. John lives in London. John ජීවත් වෙන්නේ ලන්ඩන් වල. Jack has a shower every day. Jack හැමදාම නානවා. නේ හැමදාම shower එකක් ගන්නවා. Right. එතකොට මේ බලන්න මෙන්න මේ අවස්ථාවන් අපි habit එකක් විදියට කරන දේවල් නේ. ඒක අපි පුරුද්දකේ දේ අපි කරන දෙයක් සාමාන්‍යයෙන්. ඒ නිසා අපිට මේකට simple present tense use කරන්න පුළුවන්. What is the next situation we can use simple present tense? To express general truths. General truths ගැන කතා කරන්න අපිට පුළුවන් simple present tense use කරලා. Right? Timeline එකකින් මේක දක්වනවා. මොනවද general truths කියන්නේ? සාමාන්‍යයෙන් මේ ලෝකේ පවතින සත්‍යයි කියලා අපි හිතන දේවල්. නේ? Right. මේ බලන්න timeline එකකින් මේ දේවල් මොනවද? present තියෙනවා, past තියෙනවා, future තියෙනවා. ඉතින් මෙන්න මේ general truth කියන දේ ඉස්සරහත් තිබුණා ඒක ඒ විදිහට ඉස්සරහත් හිතුවා මිනිස්සු එහෙම කීවා. දැනුත් ඒ දේ එහෙම කියනවා හිතනවා ඉස්සරහටත් ඒ දේ එහෙමම තමයි. ඒක වෙනසක් වෙන ඒක general truth එක. සාමාන්‍යයෙන් මේ දේ සත්‍යයි. ඒක ඊයට කියලා අද කියලා හෙට කියලා වෙනස් වෙන්නේ නැහැ. ඒක හැමදාම මේ විදියමයි. Right? Let's go to see some examples. Right? The earth goes round the sun. මේ earth එක සූර්යයා වටේට ගමන් කරනවා. ඉතින් මේක ඉස්සරත් එහෙමමයි දැනුත් එහෙමමයි ඉස්සරහටත් එහෙමමයි. ඒක general truth එකක් මේ world එකේ තියෙන. නේ? Right. Next example. It rains a lot in winter. winter එකට ගොඩක් වහිනවා. It's a general truth. Right? Another example. It costs a lot of money to stay in luxury hotels. Luxury hotels වල නතර වෙන්න ගොඩක් මුදල් වියදම් වෙනවා. It's a general truth නේ. ඒක සාමාන්‍ය සත්‍යයක්. Right. Water boils at 100 degrees Celsius. වතුර සෙල්සියස් අංශක 100 දී තමයි boil වෙන්නේ. නේ? වතුර නටන්නේ සෙල්සියස් අංශක 100 දී. ඒක අපි දන්නවා. Right? ඒක එහෙම තමයි ඉස්සරත් අදත් හෙට. Right? Seat belts protect passengers in case of an accident. Accident එකක් සිද්ධ වෙන අවස්ථාවකදී seat belts දාන ඉන්නවා නම් passenger එකේදී protect වෙනවා ආරක්ෂා වෙනවා. Right? It's a general truth. Right? Ice melts at 0 Celsius. Ice දිය වෙන්න පටන් ගන්නවා Celsius අංශක බිඳුවේදී. Right? It also a general truth. Right? What is the next situation we can use simple present tense? Talk about future events that is a part of a fixed timetable. Fixed timetable එකක ඒ කියන්නේ ස්ථිර විදියට මේ කියන්නේ අපි timetable එකක් හදන්නේ future වෙනුවෙන්නේ නේ. ඒ කියන්නේ අපි වැඩ කරන්න ඕනේ පිළිවෙලක් නේ ඒක දක්වන්නේ. ඒක අදට විතරක් කරන දෙයක්ද අපි නැහැ. timetable එකක් හැදුවොත් ඒක අපි දිගටම කරනවා නේ. එතකොට timetable එකකින් දක්වන දේ අපි ඉස්සරහට කරන දෙයක් වුණත් ඒක අපි simple present tense වලින් use කරන්නේ. හැබැයි ඒ දේ plan කරලා තියෙනෝනේ මේක මේ වෙලාවට සිද්ධ වෙනවා කියලා. Right? මේ බලන්න present past future කියන tense තුන දාලා තියෙන timeline එකකින් බැලුවොත් අපි මේ situation එක බලන්න future event එකක් නේද? timetable එකකින් අපි දක්වන්නේ future event එකක්. නමුත් ඒක අපි simple present tense වලින් කියන්නේ. Right? Let's go to see examples. Right. I have a meeting on 10th September. මට meeting එකක් තියෙනවා September 10 වෙනිදාට. බලන්න September 10 වෙනිදා තාම නැහැ. එතකොට September 10 වෙනිදාට මම මේ meeting එක plan කරලා තියෙන්නේ. මම දන්නවා 10 වෙනිදාට meeting එකක් මට තියෙනවා කියලා. Right? මෙන්න මේ වගේ fixed timetable එකක්. ඒක වෙනස් වෙන්නේ නැහැ නිතරම. නේ? Right. එතකොට මේ plan කරලා තියෙන දෙයක් ගැන කතා කරන්න අපිට simple present tense use කරන්න පුළුවන්. Next example. The last train to Rome leaves at 11 p.m. රෝමියට යන අවසාන train එක leave පිටත් වෙන්නේ 11 p.m. රාත්‍රී 11ට. Right, next one. Tomorrow we visit Paris. හෙට අපි පැරිස් වලට යනවා. පැරිස් බලන්න යනවා. එතකොට හෙට
කියන්නේ future event එකක් නේ. එතකොට හෙට අපි මොකද කරන්න කියලා අපි අද plan කරලා ඉවරයි. So we can speak about that event using simple present tense, right? His father retires in 2 years. ඔහුගේ පියා අවුරුදු 2කින් retire වෙනවා. සාමාන්‍යයෙන් අපි retire වෙන date එකක් කලින් ඒක අපිට decide කරන්න පුළුවන් නේ. කියන්නේ මේ දවසටයි අපි retire වෙන්නේ කියලා. නේ බලන්න අවුරුදු 2කට එහායින් සිද්ධ වෙන ක්‍රියාවක් ගැන කතා කරන්නේ. නමුත් අපි ඒක simple present tense වලින් කියන්නේ. Right? The plane arrives at 6 p.m. tomorrow. හෙට හවස 6 වෙනකොට plane එක arrive ළඟා වෙනවා. ඒක ඒ වෙලාවට එහෙම සිද්ධ වෙන්න plan වෙලා තියෙන්නේ. නේ? Right. The flight leaves in 10 minutes. Flight එක විනාඩි 10කින් leave වෙනවා. පිටත් වෙනවා. බලන්න විනාඩි 10ක් වුණත් ඒක future නේ. නේද? ඉතින් විනාඩි 10කින් plane එක leave වෙනවා නම් නේ? ඉතින් ඒක future event එකක්. නමුත් අපිට පුළුවන් simple present tense use කරන්න. right? එහෙනම් ඔන්න ඔයගොල්ලෝ දන්නවා දැන් simple present tense වල structure එක and what are the situations of we can use simple present tense. අපිට simple present tense use කරන්න පුළුවන් situations මොනවද? දැන් අපි බලමු how to make question form of simple present. simple present වල question එක හදන්නේ කොහොමද? right මේ බලන්න. simple present tense වල question එක හදනකොට අපිට helpers ලා විදියට ඕනේ වෙනවා do does කියන දෙන්නම. ඉතින් මෙන්න මේ දෙන්නගෙන් do කියන පදය plural විදියටත් does කියන කෙනා singular විදියටත් අපි consider කරලා තමයි use කරන්නේ. right? එතකොට do plural does singular කියලා හිතන්න. right? මේක අපිට අවශ්‍ය වෙනවා question එක හදනකොට. නේ? බලන්න අපේ sentence එක they read a lot. උන් ගොඩක් කියවනවා. එතකොට මේකෙදි අපි question එක හදන්න do does දෙන්නගෙන් මොකද්ද ගන්නෙ? right? they කියන subject එක singular ද plural ද හිතන්න. they කියන subject එක plural නේ. එහෙනම් අපි do does දෙන්නගෙන් plural එකයි ගන්න ඕනේ. subject එක plural නිසා do ගන්නවා plural වචනේ. නේ? එතකොට do කියන helper අපි use කරලා තමයි question එක මෙතනදී හදා ගන්න ඕනේ. right? මේ බලන්න. Do they read a lot? ඔවුන් ගොඩාක් කියවනවද? right? do කියන පදේ එහෙම නැත්නම් does කියන පදේ sentence එකේ මුලට අරගෙන at the end of the sentence we have to put a question mark. right? question mark එක වාක්‍ය අවසානයේ දාන්න ඕනේ. do does කියන දෙන්නගෙන් ගන්න අපි පදේ වාක්‍ය මුලට දානවා. that is how we can create a question form. right? question form එකක් හදා ගන්න පුළුවන් අන්න ඒ විදියට. right? next example. I have a meeting on 10th September. මට meeting එකක් තියෙනවා සැප්තැම්බර් 10 වෙනිදාට. එතකොට මේකේ බලන්න I කියන පදයට එක්ක අපි use කරන්නේ do. එතකොට do I have a meeting on 10th September? මට meeting එකක් තියෙනවා සැප්තැම්බර් 10 වෙනිදාට. right? question එක. right? next example. The plane arrives at 6 p.m. tomorrow. හෙට හවස 6 වෙනකොට plane එක arrive වෙනවා. ඉතින් මෙන්න මේකේ බලන්න the plane කියන subject එක singular. එහෙනම් අපි do does දෙන්නගෙන් use කරන්නේ does කියන singular helping verb එක. right? does the plane කියන subject එක singular නිසායි does ගන්නෙ. right? does the plane arrive at 6 p.m. tomorrow? මෙතන ඔයගොල්ලෝට notice වුණාද තව වෙනසක් වුණා. තව change එකක්. මොකද්ද? the plane arrives කියන sentence එකේ තියෙන arrives කියන singular verb එක question එකට එනකොට arrive කියලා base form එකට ඇවිත් තියෙනවා. නේ? does use කරනකොට sentence එකේ මතක තියාගන්න අපේ sentence එක තුල තියෙන verb එක base form එකට නැවතෙනවා. එහෙනම් does the plane arrives කියන්න බෑ අපිට. නේ? එහෙනම් අපි use කරන්න ඕනේ does the plane arrive at 6 p.m. tomorrow? හෙට හවස 6 වෙනකොට plane එක arrive වෙනවද? right? next example. His father retires in 2 years. ඔහුගේ පියා වසර 2කින් retire වෙනවා. ඒකේ question එක හදන්න do does දෙන්නගෙන් මොකද්ද ගන්නෙ? his father. ඔහුගේ පියා. subject එක singular ද plural ද? singular. then we have to use the helping verb does. right? then look at the question. Does his father retire in 2 years? බලන්න retires කියන verb එක retire කියලා base form එකට එනවා. නේ? එහෙනම් මතක තියාගන්න does use කරනකොට main verb එක අපි base form එකට ගන්න ඕනේ. ඒක singular වලින් තියන්න එපා. right? right.
Then how to make negative form? Negative form එක කොහොමද හදන්නේ? බලන්න. Negative වලදිත් do does කියන පද දෙකට not එකතු කරලා අපිට පුළුවන් negative එක හදාගන්න. දැන් ඔයගොල්ලෝ do does එකතු කරන්න දන්නවනේ. නේ? right. ඒකටම not එකතු කරනවා. right. මේ බලන්න. They read a lot. they කියන පදය plural නිසා do ගන්නවා. negative එක නිසා not එකතු කරනවා. එතකොට do not කියන එක අපිට contract කරන්න පුළුවන්, කෙටි කරන්න පුළුවන්. එතකොට මේක අපිට don't කියලා ලියන්නත් පුළුවන්, pronounce කරන්නත් පුළුවන් නේ. right. Look at the example sentence. They don't read a lot. ඔවුන් ගොඩක් කියවන්නේ නැහැ. They don't read a lot. right. බලන්න මොන sentence එකේ කොතෙන්ද අපි මේ don't කියන පදය දෙන්නේ? subject එක සහ main verb එක අතරට තමයි මේ don't කියන පදය දැම්මේ. මේක මතක තියාගන්න. question එකේදී do එහෙම නැත්නම් does sentence එකේ මුලට අරගෙන වාක්‍ය අවසානයේ question mark එකක් දානවා. negative form එකේදී do එහෙම නැත්නම් does වලට not එකතු කරලා subject එකයි main verb එකයි අතරට don't කියන පදය එහෙම නැත්නම් doesn't කියන පදය එකතු කරන්න. right. හොඳට බලන්න මේ පද use කරන 10 places. right. sentence එකේ මොන තැනටද අපි මේක use කරලා තියෙන්නේ කියලා. right. next example. I have a meeting on 10 September. right. I කියන පදයට එක do එහෙනම් do වලටයි not එකතු කරන්න. do not. I don't have a meeting on 10 September. මට සැප්තැම්බර් 10 වෙනිදාට meeting එකක් නැහැ. right. next example. The plane arrives at 6 p.m. tomorrow. එතකොට මේකේ the plane කියන subject එක singular. එහෙනම් අපිට use කරන්න ඕනේ do the does the. does. right. එහෙනම් does වලටයි not එකතු කරන්න. මේ බලන්න. The plane doesn't arrive at 6 p.m. tomorrow. බලන්න එතකොට මෙතනදිත් doesn't ගන්නකොට arrives කියන verb එක arrive කියලා base form එකට එනවා. right. another example. His father retires in 2 years. ඉතින් මෙන්න මේකෙත් his father කියන subject එක singular. ඒ නිසා does වලටයි not එකතු කරන්න. ඒ වගේම retires කියන singular verb එක does use කරනවත් එක්කම retire වෙනවා. base form එකට එනවා. right. me. His father doesn't retire in 2 years. doesn't retires කියන්න බෑ. right. then how to make negative question form? negative question form එක හදන්නේ කොහොමද? මේක negative එකයි question එකයි combine එක. එහෙනම් මේ දෙකම මේකේ include වෙනවා. නේ? එතකොට negative එකේ question එකයි අපි හදන්න ඕනේ එහෙනම්. එහෙනම් අපිට negative sentence එක තමයි ගන්න වෙන්නේ. right. They don't read a lot. ඔවුන් ගොඩක් කියවන්නේ නැහැ. එතකොට මේකේ negative question එක මොකද්ද? ඔවුන් ගොඩක් කියවන්නේ නැද්ද? නේ? ඔවුන් ගොඩක් කියවන්නේ නැතිද? එහෙනම් මේක අපි හදන්නේ කොහොමද? ඔයගොල්ලෝ දැන් දන්නවා question එක හදද්දී අපි do එහෙම නැත්නම් does sentence එකේ මුලට ගත්තා. ඉතින් මෙතනදෙත් අපිට negative එකේ කියන්නේ අපි negative එකේ හැදුවේ do වලට එහෙම නැත්නම් does වලට not එකතු කරලානේ. මෙන්න මේ පදය we can take to the first of the sentence and make the negative question form. මේකේ don't කියන පදය එහෙම නැත්නම් doesn't කියන පදේ වාක්‍ය මුලට අරගෙන negative question එක හදන්න පුළුවන්. right. මේ බලන්න. Don't they read a lot? ඔවුන් ගොඩක් කියවන්නේ නැතිද? බලන්න don't කියන පදේ මුලට ගන්නවා. At the end of the sentence you should put a question mark. right. වාක්‍ය අවසානයේ ඔයා question mark එක දාන්න ඕනේ because this is a question. මේක question එකක්. එහෙනම් question mark එක තියන්න ඕනේ. right. another example. I don't have a meeting on 10 September. මට සැප්තැම්බර් 10 වෙනිදාට meeting එකක් නැහැ. එහෙනම් මේකේ question එක හදනකොට don't මුලට ගන්නවා. අගට question mark එක දානවා. මේ don't I have a meeting on 10 September? මට සැප්තැම්බර් 10 වෙනිදාට meeting එකක් නැතිද? right. clear. right. another example. The plane doesn't arrive at 6 p.m. tomorrow. right. මේකේ doesn't මුලට අරගෙන අපිට පුළුවන් negative එකේ question එක හදන්න. Doesn't the plane arrive at 6 p.m. tomorrow? හෙට හවසට plane එක arrive වෙන්නේ නැතිද? right. His father doesn't retire in 2 years. Take the doesn't to the first of the sentence. right. so doesn't his father retire in 2 years? ඔහුගේ පියා වසර දෙකකින් retire වෙන්නේ නැතිද? right. ඉතින්
මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් negative question form එක හදාගන්න. right? ඉතින් එහෙනම් ඕගොල්ලෝ දැන් දන්නවා simple present tense කියන්නේ මොකක්ද? simple present tense වල structure situations of we can use simple present use කරන්න පුළුවන් situations and how to make question negative and negative question form of the simple present. right? ඉතින් මෙන්න මේ tenses දැන් simple present tense ඕගොල්ලෝ දැන් දන්නවා. නේ? structure situations use කරන ඒ වගේම question negative question හදන්න දානවා. ඉතින් එහෙනම් ඕගොල්ලෝ දැන් මොකද්ද කරන්න ඕනේ? මේක නිතරම practice කරන්න ඕනේ. නේ මේ sentences ඕගොල්ලෝ නිතරම use කරන්න. මේ situations වලට simple present tense use කරලා කතා කරන්න ලියන්න අපි try කරමු. right? ඉතින් මම ඔයාලට ඒකට පොඩි support එකක් විදිහට බලාපොරොත්තු වෙනවා ඕගොල්ලන්ට. simple present tense වලින් පොඩි අභ්‍යාසයක්, පොඩි exercise එකක්, පොඩි worksheet එකක් ඕගොල්ලන්ට දෙන්න. ඉතින් ඉක්මනින්ම වීඩියෝ එකකින් ඕගොල්ලන්ට පොඩි activity එකක්, පොඩි exercise එකක් අරගෙන එන්නම් simple present tense වලින්. ඉතින් මම හිතනවා අද lesson එක ඕගොල්ලන්ට important වෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් තාම subscribe කරලා නැති කෙනෙක් නම් ඔයා අපිව subscribe කරන්න, යාළුවන්ට බලන්න share කරන්න, ඒ වගේම bell icon එක click කරන්න. එතකොට ඕගොල්ලන්ට අපේ වීඩියෝ එක miss වෙන්නේ නැතුව ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් රැඳිලා ඉන්න අපිත් එක්කම. good luck.